ගන්න ලැබිලා තියෙන ආකාරයෙන් අඹකම්හලට සම්බන්ධ කන්ටේනරයක තියෙන භාණ්ඩ ඉවත් කර ගැනීම මං හිතන්නේ සම්පූර්ණයෙන් බරපතල අතිශය බරපතල කාර්යයක්. යම් ත්‍රස්තවාදී ක්‍රියාවකට සම්බන්ධ බඩු භාණ්ඩ ටිකක් එම ආරක්ෂිත ස්ථානකින් ගත්තට පස්සේ ඒවා අදාළ නඩුවේ නඩු භාණ්ඩ බවට පත් වෙන එක් පැත්තකින්, අනිත් අතින් ගත්තම ජාතික ආරක්ෂාව සම්බන්ධයෙන් සහ මේ සිල සම්බන්ධයෙන් ඉතා වැදගත් සාක්ෂි බවට පත් වෙනවා මේ ත්‍රස්තවාදී ක්‍රියාවට යම් ආකාරයක සම්බන්ධකම් මේ භාණ්ඩවල තියෙනවාද කියන කාරණය. ඉතින් එවැනි භාණ්ඩ සමූහයක් යම් කිසිලකු ආකාරයෙන් අධිකරණ නියෝගයක් නොමැතිව කිසිවෙකුගේ පොලිසිය හෝ වෙනයම් පාර්ශ්වයකගේ උවමනාවකට ඒම තැනකින් ඉවත් කරලා තියෙනවා නම් වහාම ඒ බඩු භාණ්ඩ භාරව හිටව පොලිසිය නිලධාරීන් හෝ ඒ සියලු දෙනාම සහ ඒ භාණ්ඩ ඉවත් කරගත්ත පුද්ගලයන් අත්අඩංගුවට ගත යුතුයි. මොකද මෙලෙස සාක්ෂි විනාශ කරොත් අපි දන්නවා කිසිම ආකාරයකින් මේ පුද්ගලයන් මේ ත්‍රස්තවාදී ක්‍රියාවට සම්බන්ධ වෙලා තියෙන ආකාරය ගැන අනාගතයේ අධිකරණයේ නඩු විභාගයේදී තහවුරු කරගන්න බැරි වෙනවා. මං හිතන්නේ දැන් අපි දැක්ක පහුගිය දවසක පොලිසියේ යම් පොලිස් ස්ථානාධිපතිවරයෙකුට පගාවක් දීලා මෙම තවහිද ජමාත් සංවිධානයට සම්බන්ධ පුද්ගලයෙක් මුදවා ගැනීමට උත්සාහ දැරීමක් තියෙනවා. දැන් මේ එළිදරව් වුණ එක කාරණයක් පමණයි පගාව දීලා ඒක ප්‍රතික්ෂේප කර පොලිස් නිලධාරියන් නිසා. ඉතින් අපි දන්නේ මේ ආකාරයෙන් මේ බඩු භාණ්ඩ ඉවත් කර ගැනීම කිසියම් අල්ලසක් මත සිදු වෙනවාද? ඔවුන්ට බිලියන ගණනක් මුදල් තියෙනවා කියලා රටේ ජනාධිපතිවරයා විසින් ප්‍රකාශයට පත් කළා කියනවා. එවැනි තත්ත්වයක් සම්බන්ධයෙන් මෙවැනි ක්‍රියාදාමයක් සිද්ධ වීම පිටපස්සේ මේ පරීක්ෂණ භාර නිලධාරීන් යම් කිසි ආකාරයෙන් ත්‍රස්තවාදීන්ගෙන් මුදල් අරගෙනද එහෙම නැත්නම් යම් කිසි අල්ලස් ක්‍රියාවකට සම්බන්ධද කියලා වෙනම පරීක්ෂණයක් සිද්ධ වෙනවා. දෙවෙනි කාරණේ තමයි අපි දකිනවා හමුදාවෙන් අල්ල ගන්නවා, පොලිසියෙන් අත්අඩංගුවට ගන්නවා, රජයෙන් නිදහස් කරනවා. මිනිස්සුන්ට හිතනවා මේ අධිකරණයේ වරදක් කියලා. නෑ, සම්පූර්ණ එක වැරදි. මොකද මේ සැකකරුවන් බොහෝ දෙනා ඉදිරිපත් කරනකොට චෝදනා නගලා තියෙන පොලිසියෙන් ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත යටතේ නෙමෙයි, වෙනත් රටේ සාමාන්‍ය නීති තත්ත්වයන් යටතේ. අධිකත්ම කාරණේ තමයි ජනාධිපතිවරයා විසින් මාධ්‍ය වෙත ලේඛනයක් නිකුත් කරාට තව්හීද් ජමාත් සංවිධානය හෝ ජමියතේ මිල්ලතේ ඉබ්‍රහීම් කියන මේ සංවිධාන දෙක මේ රටේ තහනම් සංවිධාන ලෙස තවමත් නම් කළ නැහැ. ඒ සංවිධාන තහනම් සංවිධාන ලෙස නම් නොකිරීම නිසා තමයි මේ ආකාරයෙන් ත්‍රස්තවාදී සැකකරුවන් කෙටි දවසකින් නිදහස් වෙලා යන්නේ. අපි දන්නවා මෙවැනි ගැසට් පත්‍රයක් නිකුත් කිරීම මේ තරම් ප්‍රමාද කිරීම අතිශය සැකයට භාජනය කාරණයක්, ප්‍රමාද වෙන්න බෑ. දැන් මේ සිදුවීමට සම්බන්ධ විවිධ ත්‍රස්තවාදී ක්‍රියාවන්ට සම්බන්ධ පුද්ගලයන් ඉතා ඉක්මනින් නිදහස් වෙලා යනවා දකින්න ලැබෙනවා. මං හිතන්නේ රටේ ජනතාවට නීතිය ගැන පොලිසිය ගැන තියෙන විශ්වාසය මේ නිසා බිඳ වැටෙනවා. අපි බලධාරීන්ගෙන් ඉල්ලා සිටිනවා මේ සංවිධාන ත්‍රස්තවාදී සංවිධාන ලෙස ත්‍රස්තවාදය වැළැක්වීම පනත යටතේ තහනම් කරන්න.